Hello students. අද අපි කතා කරන්න යන්නේ should කියන වචනය පාවිච්චි කරලා වාක්‍ය රටාවක් හදාගෙන මේක spoken English වල පාවිච්චි කරන විදිය. හරි. එතකොට මතක තියාගන්න should කියන්නේ modal verb එකක්. ඒක verb එකක්. හරි? modal verb එකක් හරියටම. ඉතින් අපි මේ වාක්‍ය රටාව හදාගන්නේ මෙන්න මෙහෙමයි. මුලින්ම subject එක ගේන්න ඕනේ. subject එකට එකතු කරනවා මේ වචනේ should. හරි? ඊට පස්සේ අපි main verb එකක් ගන්නවා. main verb, modal verbs මේවා ගැන තේරෙන්නේ නැත්නම් පුතා හොඳම දේ ඉස්සරහට මම channel එකට දාන්න ඉන්න grammar lessons ටික ඔක්කොම පිළිවෙලට බලන්න. එතකොට ඔයාලට හොඳ grammar knowledge එකක් එවි. හරි. ඉතින් ආපහු subject එක should ඊට පස්සේ main verb එක ඊට පස්සේ අවශ්‍ය වචන තියෙනවා නම් ඒව එකතු කරන්න පුළුවන්. හරි basic example එකක් බලමු. subject එක I. should. main verb එක go. I should go. මම යන්න ඕනේ. හරි. එනවා should කියන එකේ තේරුම මොකද්ද? should කියන්නේ සාමාන්‍යයෙන් යමක් කරන්න ඕනේ කියන එක. right? යමක් මෙන්න මෙහෙම කරන්න ඕනේ. යමක් කරන්න ඕනේ කියන තේරුම. ඒතර අපිට කෙනෙක්ට කියන්න පුළුවන් should කියලා දාලා යම්කිසි දෙයක් recommend කරන්න පුළුවන්, නිර්දේශ කරන්න පුළුවන්. මෙහෙම කරන්න කියලා කියන්න පුළුවන්. දැන් කලින් උදාහරණේ I should go. එහෙම නැත්නම් මට කියන්න පුළුවන් I should go now. මම දැන් යන්න ඕනේ. හරි? ඒතර අර මං කිව්වා වගේ ඔයාට මේ වචනේ පාවිච්චි කරලා කෙනෙක්ට දෙයක් කරන්න මේ විදිහට කරන්න කියලා recommend කරන්න. එහෙම නැත්නම් suggest කරන්න පුළුවන්. හරි යෝජනා කරන්න පුළුවන්. උදාහරණයක් you should learn English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. You should study. ඔයා පාඩම් කරන්න ඕනේ. example එකක් බලමු. She should marry. She should marry. දැන් කසාද බඳින්න ඕනේ. කාලේ හොඳයි. Just kidding. I should exercise more. Should I? Yes, I think so. මොකද්ද කිව්වේ? මම වැඩිපුර exercise කරන්න ඕනේ. Because I'm fat. හරි ඉතින් ඔයගලන්ට තේරෙන්නේ නැති මේ වාක්‍ය රටාව පාවිච්චි කරලා කොහොමද අපි ඉංග්‍රීසි කතනේ යෙදෙන්නේ කියලා. හරි එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙමු. මතක් කරලා subscribe කරන්න channel එකට. ඒ වගේම යාළුවෝ අතර share කරන්න, like කරන්න. Okay then I'll see you in another video. Don't forget to subscribe. Take care.